සුබ දවසක් යාළුවනේ. අගෝස්තු අස්වැසුම මුදල් බලාපොරොත්තු වෙන් ඉන්න ඔයාලට විශේෂ තොරතුරු කිහිපයක්ම අපිට ලැබිලා තියෙනවා. ඒ නිසා මේ වීඩියෝ එක ඉවර වෙනකල්ම බලන්න යාළුවනේ. ඔයා තාමත් අපේ සේවා මිතුරු පවුලට එකතු වෙලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපේ පවුලට එකතු වෙන්න. අස්වැසුම ලබන නොලබන සියලු දෙනාටම ඉතාමත් වැදගත් අලුත් වැඩසටහනක් පටන් ගන්න යනවා. ඒකේ නම අර්ථ. මේ අර්ථ වැඩසටහන විවිධ අවදානම් තියෙන දරුවන්ට මාසෙට රුපියල් 5000 ගානේ අවුරුදු 18ක් වෙනකල් සෑම මසකම දෙන වැඩසටහනක්. ඉතින් මේක ගැන සම්පූර්ණ විස්තරයක් මම වීඩියෝ එකකින් කරලා තියෙනවා. අනිවාර්යෙන්ම ඔයාලා ඒකත් බලන්න. මොකද ගොඩක් දරුවන්ට මේකට ඇතුළත් වීමට අවස්ථාවක් තියෙනවා. සුබ සාධක ප්‍රතිලාභ මණ්ඩලයෙන් නිකුත් කරපු මේ අලුත්ම නිවේදනයට අනුව අගෝස්තු මස 19 වෙනිදා ඔන්න ඔයාලගේ බැංකු ගිණුම් වලට අස්වැසුම මුදල් බැර කරන්න නියමිතයි. මෙන්න මේ තොරතුරු බැංකු අභ්‍යන්තර ආරංචි මාර්ග වලිනුත් අපිට තහවුරු කරගන්න පුළුවන් වුණා. ඒ අනුව දැනටමත් බැංකු වලට උපදෙස් ලැබිලා තියෙනවා 19 වෙනිදා මුදල් ගිණුම් වලට බැර කිරීම සඳහා. පළමු අදියර යටතේ පවුල් 9,99,502කට රුපියල් බිලියන 9කට වැඩි මුදලකුත්, දෙවන අදියර යටතේ පවුල් 2,12,955කට රුපියල් බිලියන 2කට වැඩි මුදලකුත් මේ වන විට වෙන් කරලා තියෙනවා. ඔන්න ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක දැන්ම ෂෙයා කරන්න. මුදල් ගිණුමට වැටුණ බව තහවුරු කරගෙනම බැංකුවලට යන්න යාළුවනේ. මොකද තාක්ෂණික දෝෂ නිසා යම් යම් වෙනස් වීම් සිදු වෙන්න පුළුවන් නිසා. මේ වගේ අලුත් තොරතුරු දැනගන්න අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලට ජය වේවා.